කියලා දෙන්න easy tips 3ක් කොහොමද හොඳ ෆොටෝ එකක් ගන්න කියලා. Welcome back to Pixelwise, capturing spirit of the moment. Photography වලට ආස ඔබ සෑම සාධනෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. මාත් photography වලට කැමති. ඒ වගේම photography විනෝදාංශයක් විදිහට කරන පුද්ගලෙක් මේ YouTube channel එක හරහා මම දන්න දෙයක් ඔයාලා අතර share කරන්නයි මේ උත්සාහ කරන්නේ. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න ඔයාලා දැන් පාවිච්චි කරන කැමරා එක මොකක් වුණත් සමහර DSLR කැමරා එකක් වෙන්න පුළුවන්, කැමරා ෆෝන් එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් GoPro වගේ ඇක්ෂන් කැමරා එකක් වෙන්න පුළුවන්. මේ කැමරා එක මොකක් වුණත් කමක් නැහැ. මම අද ඔයාලට easy tips 3ක් කියලා දෙන්න. කොහොමද හොඳ ෆොටෝ එකක් ගන්නෙ? එහෙම නැත්නම් ආටිස්ටික් ලුක් එකක් තියෙන, කලාත්මක ගතියක් තියෙන ෆොටෝ එකක් ගන්නෙ කොහොමද කියලා මේ ටෙක්නික්ස් භාවිතා කරනවා නම් ඔයාගේ ෆොටෝ එක අනිවාර්යෙන් හොඳ ෆොටෝ එකක් එනවා. ඒක මම ගැරන්ටි කරනවා. ඔයාගේ ෆොටෝග්‍රැෆි ලෙවල් එක next level එකට improve වෙනවා අනිවාර්යයි. tip number 1 එක තමයි understand the natural lighting. හරි. ඉතින් understanding the natural lighting. මොකද්ද මේ understanding the natural lighting? natural lighting කියන්නේ මොකද්ද? මේක තේරුම් ගන්නේ කොහොමද? ඉතින් ඔයාලට දැනටමත් මේ වීඩියෝ එක බලනවා නම් ඒක ගැන යම්කිසි අවබෝධයක් එන්න පුළුවන්. natural lighting එක තමයි මගේ වටේටම තියෙන්නේ. කිසිම lighting source එකක් පාවිච්චි කරන්නේ නැහැ, light එකක් පාවිච්චි කරන්නේ නැහැ. සූර්ය ලෝකේ තමයි මගේ natural lighting එක. ඉතින් අපි හැමෝටම තියෙන හොඳම යාළුවා තමයි සූර්යා ලෝකය. ඉතින් ඒකට තමයි natural lighting කියන්නේ. ඒ වෙලාවේ පවතින ආලෝකය. ඉතින් මේක ඔයා හොඳට තේරුම් ගන්න ඕනේ. මේක ඔයාගේ ෆොටෝස් වලට ඇප්ලයි කරන්නත් ඕනේ. ඉතින් මොකද්ද මේ natural lighting කියන්නේ කියලා උදාහරණ සමග බලමු. ෆොටෝග්‍රැෆි කියන දේ පොතක් නම් මේ පොත ලියන පෑන තමයි ආලෝකය කියන්නේ. ඉතින් මේ ආලෝකය නිදහසේ ගලන් එන අවස්ථාවක ඒ ආලෝකය අඳුන ගැනීම, භාවිතා කිරීම නැතිනම් නැවත නිර්මාණය කිරීමට අපනෙක් නම් ඒක තමයි ෆොටෝග්‍රැෆර් කෙනෙක් විදියට Tamanට ලබන්න පුළුවන් ඉහළම දක්ෂතාව. ඔබ මේ ආලෝකය හැසිරවීමේ දක්ෂයෙක් වූ ඔබ පාවිච්චි කරන කැමරා එක කුමක් වුවත් මුළු ලෝකෙම ඔබේ අත්ලේ තියෙන වගේ හැඟෙයි. දෙවැනි ටිප් එක තමයි subject, foreground and background. ඔයාලට මේ ප්‍රී-කම්පෝස් කරපු ෆොටෝ එක මම උදාහරණයක් විදිහට අරන් කියන්නම්. මොකද්ද මේ foreground එකයි background එකයි subject එකයි කියලා. බුදු පිළිම තමයි මේකේ අපේ සබ්ජෙක්ට් එක වෙන්නේ. ඔයාලට පේන ඇති මේකේ මේ පුංචි බුදුරුවට පිටිපස්සෙන් තියෙනවා වතු සුද්ධ මල් දෙකක්. ඒක තමයි බෑග්ග්‍රවුන්ඩ් එක වෙන්නේ. ඉතින් ෆෝග්‍රවුන්ඩ් එක කියන්නේ මොකද්ද කියනවනම් මේකේ ඔයාලට පේන ඇති සබ්ජෙක්ට් එක වෙන අපේ පුංචි බුදුරුව. ඒකට ඉස්සරහින් තියෙනවා ඒ පබළු වගේ තියෙන මේ පුංචි සිලිකා ජෙලියට තමයි මේකේ ෆෝග්‍රවුන්ඩ් එකේ තියෙන්නේ. ෆෝග්‍රවුන්ඩ් එකේ බෑග්ග්‍රවුන්ඩ් එකේ අපේ සබ්ජෙක්ට් එකට අලංකාරත්වයක් එකතු වෙලා තියෙනවා. මේ ෆොටෝ එක බලවම පේනවා. ඉතින් අපි පුංචි උදාහරණ ටිකක් බලමු. ඉතින් third tip එක තමයි rule of third. මොකද්ද මේ rule of third කියන්නේ කියලා අපි දැන් බලමු. rule of thirds. ඉතින් මේක තමයි මම හිතන විදිහට ෆොටෝග්‍රැෆි කලාවේ තියෙන ගෝල්ඩන්ම රූල් එක. රූල් ඔෆ් තර්ඩ්ස් කියන්නේ ඔයාගේ ෆොටෝ එක සමාන කොටස් තුනකට බෙදා වෙන වෙන පරිදි ෆොටෝ එකේ සබ්ජෙක්ට් එකේ ફોකස් එක තියාගෙනම සබ්ජෙක්ට් එකට අලංකාරිත්වයක් එක් කිරීමට බෑග්ග්‍රවුන්ඩ් එක සහ ෆෝග්‍රවුන්ඩ් එක යොදා ගැනීමයි. ඉතින් මීට අදාළ උදාහරණ ටිකක් අපි දැන් බලමු. ඔයා දැන් ටිප්ස් 3ක් දන්නවා. එහෙම නැත්නම් ටෙක්නික්ස් 3ක් දන්නවා. ඉතින් ඔයාගේ නිර්මාණශීලීත්වය මත මේ ඕනම ටෙක්නික් එකක් බිඳගෙන ඉස්සරහට යන්න වාට අවස්ථාව තියෙනවා. මේවා දැනගෙන හිටියයි කියලා අපතේ යන්නේ නැහැ. රූල්ස් තියෙන්නේ බිඳින්න. ඒ රූල්ස් බිඳින්න නම් ඔයා රූල්ස් හොඳට දැනගෙන ඉන්නත් ඕනේ. ඔයාගේ නිර්මාණශීලීත්වයට
මේක රූල් එකකින්වත් බාධා වෙන්න තියන්න එපා. රූල්ස් තියෙන්නේ බිඳින්නයි. ඉතින් ඔය නිර්මාණශීලීත්වයට ඉඩ දෙන්න මේ හැම රූල් එකක්ම ඔයාට අවශ්‍ය ආකාරයට වෙනස් කරගෙන ඉස්සරහට යන්න පුළුවන්. මේ රූල්ස් තියෙන්නේ ඔයාගේ ක්‍රියේටිවිටි එක වැඩි කරගන්න මිසක් ක්‍රියේටිවිටි එකට බාධා කරගන්න එපා. අපි නැවතත් මෙවැනි වීඩියෝ එකකින් ආයි හමු වෙනකම් take care guys. Thanks for watching. Please like and subscribe.